අයිබෝවන් කියලා පිළිගන්නවා දෙරනට YouTube channel එකෙන් එන අලුත්ම වීඩියෝ එකක් ඔයාලා මේක තුලා ඉන්නේ. ඔයත් ප්‍රීසෙට් පාරිභෝගිකයෙක් නම් මේ වෙනකොටම දන්නවා ඇති. 2024 නොවැම්බර් මාසේ පළවෙනිදා ඉඳන් ප්‍රීසෙට් විකාශනයේදී වෙන්න යන වෙනස්කම් ගැන. ඉතින් කියන්න දෙයක් නැහැ මොකද ඔයාලා හැමෝම දන්නවා ඇති. SES 12 චන්ද්‍රිකාවෙන් අපිට සේවාව සැපුවා. ඉතින් 2024 නොවැම්බර් පළවෙනිදා ඉඳලා Express AM7 චන්ද්‍රිකාව ඔස්සේ මේගොල්ලෝ විකාශන කටයුතු ආරම්භ කරන්න සූදානම් වෙනවා කියලා අපිට මෙන්න මේ විදිහට ඔයාලට මේ ඩිස්ප්ලේ එකේ පේන විදිහට මැසේජ් එකක් මේ වෙනකොටම ප්‍රීසෙට් පාරිභෝගිකයෙක් නම් ඔයාගේ ටීවී එකට අනිවාර්යෙන් ඇවිල්ලා කියන්න ඕනේ. ඉතින් මේගොල්ලෝගේ මේ වෙනස්කමත් එක්කම අපිට සිද්ධ වෙනවා ලොකු වෙනස්කමක් කරගන්න. ඒ මොකද කියනවනම් අපිට මේ ඇන්ටනාව දැන් තියෙන අංශක 95ට තියෙන මේ ඇන්ටනාව දැන් අංශක 40කට වෙනස් කරගන්න සිද්ධ වෙනවා මේගොල්ලෝ කරපු වෙනස්කමත් එක්ක. ඒ වගේම අපි ඇන්ටනා වෙනස් කරනවත් එක්කම ටීවී එකේ සෙටින්ස් ටිකක් හදා ගන්න ඕනේ මේගොල්ලොන්ගේ දීලා තියෙන අලුත් ට්‍රාන්ස්පොන්ඩර්ස් එකට. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ ට්‍රාන්ස්පොන්ඩර්ස් එක කොහොමද ඇඩ් කරගන්නේ කියලා. එහෙනම් අපි අද වීඩියෝ එකට යන්න කලින් මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා එකතු වෙන්න. එහෙනම් යමු අද වීඩියෝ එකට. ඔයාලගේ ප්‍රීසෙට් ටීවී එකත් මෙන්න මේ වගේ රිමෝට් එකක් තියෙනවා. ඉතින් මේ රිමෝට් එකෙන් අපි මෙනු කියන බටන් එක ප්‍රෙස් කරගන්න ඕනේ. මෙනු කියන බටන් එක ප්‍රෙස් කරාම මෙන්න මේ වගේ සෙටින්ස් ටිකක් ඔයාලගේ වැටෙනවා ඇති. ඉතින් මේ සෙටින්ස් වල ඔයාලා මෙන්න මේ යට ඊ තලය ප්‍රෙස් කරලා හතරවෙනියට තියෙනවා ඉන්ස්ටෝලින් කියලා අන්නේ සෙටින් එකට යන්න ඕනේ. ඒ සෙටින් එකට ගියාම මේ පැත්තේ දකුණු අත පැත්තේ වැටෙනවා තව සෙටින්ස් හතරක්. automatic install, manual, satellite list, LNB කියලා ඒ විදිහට වැටෙනවා. ඔයාලා එතන යන්න ඕන. දකුණු පැත්තට ප්‍රෙස් කරලා රිමෝට් එකෙන් දකුණු පැත්තට ප්‍රෙස් කරලා ඊට පස්සේ මෙන්න මේ පල්ලෙහා තියෙන satellite list කියන තැනට. satellite list එකට ආවම ඔයාලට පේනවා ඇති පළවෙනිටම තියෙනවා ඔයාලගේ SES 12 චන්ද්‍රිකාවෙන් අපිට අපේ ලෝකල් channel ටික හොයන transponders එක තියෙනවා මේ තියෙන මෙතන. ඉතින් ඒ වගේම ඊළඟට DD free dish එකෙන් channel අරගෙන නැරඹුවා නම් ඒකේ transponder set කරා නම් ඒ transponders ටික මේ පැත්තේ තියෙනවා. ඒ වගේ තමයි මේ දෙක තියෙන්නේ. එතකොට ඔයාලට අලුත් දැන් Express AM චන්ද්‍රිකාවේ අපේ අලුත් transponders එක ඇඩ් කරද්දී ඔයාලා මේ transponders ටික අයින් කරන්න ඕන නම් අනිවාර්යෙන් factory reset එකක් කරන්න ඕන. එහෙම reset එකක් කරලා තමයි මේ ටික ඔක්කොම අයින් කරලා ඔයාලට අලුතෙන් ඇඩ් කරන්නත් පුළුවන්. නැත්නම් ඔයාලා මේ D free dish එකේ channel ටික මේ දැන් තියෙන අංශක 95ට වෙන dish එකක් හයි කරලා හරි බලනවා නම් ඔයාලට මේක අයින් කරන්න අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. ඔයාලා එහෙම නැතුව මේකෙන් දැන් direct බලන්න අවශ්‍ය නම් මේ විදිහට සම්පූර්ණ factory reset එකක් කරලා තමයි අයින් කරලා මේ තියෙන ඔක්කොම ටික අයින් කරලා අලුත් transponders එක add කරගත්තොත් හොඳයි කියලා මම හිතනවා. ඉතින් අපි transponders එක add කරගන්න කලින් මුලින්ම අපි add කරගන්න මෙන්න මෙතන තියෙන ඔයාලට පේන ඇති කොළ පාට බටන් එක. කොළ පාට බටන් එක පාරක් press කරාම මෙන්න මේ වගේ list එකක් ආයෙත් වැටෙනවා. මේ list එකේ උඩම තියෙනවා satellite කියලා. ඉතින් මේ satellite කියන තැනට අපි නමක් දෙන්න ඕනේ. ඒකට මෙන්න මේ ඔයාලගේ remote එකේ තියෙන මෙතන කහ පාට බටන් එක. මේ කහ පාට බටන් එක පාරක් press කරන්න. කහ පාට බටන් එක පාරක් press කරාම මෙන්න මේ වගේ keyboard එක වැටෙනවා. ඔයාලට කැමති නමක් මෙතෙන්ට දෙන්න පුළුවන්. ඉතින් අපි දැන් AM7 කියන චන්ද්‍රිකාවෙන් ගන්න. ඉතින් අපි එතෙන්ට දැමු. මෙතන උඩම තියෙනවනේ A අකුර සිලෙක්ට් කරා මෙතනින් ඕකේ කරා ඊට පස්සේ මේ ඊතල හතරෙන් අපිට ඕන තැනට යවලා මෙතන M තියෙනවා M දුන්නා ඊට පස්සේ 7 කියලා දෙමු. ඉතින් ওই විදිහට දීලා ඊට පස්සේ මෙතන තියෙනවා exit button එක. exit button එක පාරක් press කරාම අපේ කලින් menu එකට එනවා. ඉතින් මේ menu එකට ආවම ඔයාලා මෙතනින් ඕකේ දෙන්න. ඕකේ දුන්න ගමන් ඔයාලට වෙනවා ඇති අපේ ඉස්සෙල්ලා තිබුණේ SES 12
12 සහ DD කියන ට්‍රන්ස්පොන්ඩර්ස් ලිස්ට් දෙක. දැන් අලුතෙන් ඇඩ් වෙලා තියෙනවා AM7 කියන ලිස්ට් එක. එතකොට මේක අපි මෙතෙන් දෙවෙනි එක ප්‍රෙස් කරලා ඊට පස්සේ ඔයාලගේ මෙන්න මේ රිමෝට් එකේ ඊතල හතරක් තියෙනවා. මේ හතරෙන් දකුණු පැත්තේ ඊතලේ එකවරක් ප්‍රෙස් කරාම මේ පැත්තට වැටෙනවා. ඊට පස්සේ අපි නැවතත් මෙන්න මේ මෙතෙන්ද දැන් ඇඩ් කරගන්න ඕන. ඔයාලා මෙන්න මේ කොළපාට බටන් එකපාරක් ප්‍රෙස් කරාම මේ වගේ තැනකට එනවා. ඉතින් මෙතන ඔයාලට පේනවා ඇති ට්‍රාන්ස්පොන්ඩර්ස් තියෙනවා, සිම්බල් රේට් එක තියෙනවා, ඒ වගේම මෙතන H අකුර තියෙනවා. ඒක ඒ විදිහටම තියන්න. දැන් අපිට අලුතෙන් දීලා තියෙන ට්‍රාන්ස්පොන්ඩර්ස් එක මෙතෙන්ට ඇතුළත් කරමු. එතකොට අපිට අලුතෙන් දීලා තියෙන්නේ 11637 මෙතෙන්ට ඇතුල් කරන්න ඕන. මෙතන ප්‍රෙස් කරලා ඕකේ කරලා 11637 මෙන්න මේ විදිහට උඩ ට්‍රාන්ස්පොන්ඩර්ස් එකට ඇඩ් කරගන්නවා. ඊට පස්සේ දෙවෙනි එක තියෙන්නේ සිම්බල් රේට් එක. සිම්බල් රේට් එක වර දාන්න ඕනේ 32727. මේ විදිහට දාලා ඊට පස්සේ මේ H එක මේ විදිහටම තියෙන්න දෙන්න. ඊට පස්සේ අපි ඕකේ කරනවා. ඕකේ කරාම ඔයාලට පේනවා ඇති මෙතන ට්‍රාන්ස්පොන්ඩර්ස් එක ඇඩ් වෙලා තියෙනවා. AM7 කියන අපේ නම දාගත්ත ට්‍රාන්ස්පොන්ඩර්ස් ලිස්ට් එකට මේ විදිහට ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට ඇඩ් කරගත්තයින් පස්සේ අපි මෙතනින් එක්සිට් වෙනවා. ඔන්න ඔය විදිහට තමයි අපි ට්‍රාන්ස්පොන්ඩර්ස් එක ඇඩ් කරගන්නේ. ඔයාලට නැවතත් ගිහින් ඕනනම් බලන්න පුළුවන්. මෙතන හතරවෙනි සෙටින් එක ඉන්ස්ටෝලින් තියෙනවා. ඉන්ස්ටෝලින් එකට ගිහිල්ලා එතනින් දකුණු පැත්තට ප්‍රෙස් කරලා දකුණු පැත්තේ සැටලයිට් ඩිස්ක් කියන තැනට ගිහිල්ලා එතනින් ඕකේ බටන් එක දුන්නාම ඔයාලගේ සැටලයිට් ලිස්ට් එක බලා ගන්න පුළුවන්. එතකොට ඔයාලා දැන් ඇඩ් කරපු මෙන්න මේ ට්‍රාන්ස්පොන්ඩර්ස් එක ඇඩ් වෙලා තියෙනවා. අපි සෙටින්ස් ටික දැන් හදාගෙන ඉවරයි. ඉතින් අපිට දැන් තියෙන්නේ channel එක සර්ච් කරන්න. සර්ච් කරන්න යන්නේ ඔයාලගේ රිමෝට් එකේ මෙනු බටන් එක ප්‍රෙස් කරාම මෙන්න මේ වගේ ඔයාලගේ සෙටින්ස් ටික වැටෙනවා. සෙටින්ස් වල මෙන්න මේම හතරවෙනි සෙටින්ස් එකට යන්න. හතරවෙනි එකට ගියාම ඉන්ස්ටෝලින් තියෙනවා. ඉන්ස්ටෝලින් එකට ගිහිල්ලා මේ දකුණු පැත්තේ ඊතල එකපාරක් ප්‍රෙස් කරලා ඔටෝමැටික් ඉන්ස්ටෝලින් තියෙනවා. මෙනුවල් කියන එක තමයි සිලෙක්ට් කරන්න ඕනේ දෙවෙනි එකට. මෙනුවල් කියන එක සිලෙක්ට් කරායින් පස්සේ ඊට පස්සේ අපිට ඉස්සල්ලාම පෙන්නනවා අපි කලින්ම අර මේ SCS ඇන්ටනාවෙන් අපිට දැන් මේ වෙනකොට හම්බ වෙන සිග්නල් තියෙන ට්‍රාන්ස්පොන්ඩර්ස් ඩිලීට් කරලා නැහැනේ. එතකොට ඒක තමයි උඩින්ම වැටෙන්නේ අපිට. ඔයාලට පේනවා ඇති SCS 12 කියලා වැටෙනවා. එතකොට ඒකේ ට්‍රාන්ස්පොන්ඩර්ස් එක වැටෙනවා. එතකොට SCS 12 කියන තැන අපි මෙන්න මේ දකුණු පැත්තේ ඊතලෙන් එකපාරක් ප්‍රෙස් කරාම ඔයාලට වෙනවා ඇති AM7 කියන ට්‍රාන්ස්පොන්ඩර්ස් එක මෙතෙන්ට ඇඩ් වෙලා තියෙනවා. එතකොට ඔයාලට කරන්න තියෙන්නේ පොඩි දෙයයි. පල්ලෙහාම තියෙනවා ස්ටාර්ට් සර්ච් කියලා. අන්නේ සර්ච් කියන තැන ප්‍රෙස් කරපු ගමන් ඔයාලට ඔයාලගේ channel ටික සර්ච් කරගන්න පුළුවන්. එතකොට මම මේ වීඩියෝ එක ගෙනාවේ ඔයාලා මේ settings ටික හදාගෙන ඉන්න ඕන. මොකද ඇන්ටනාව හරවන්න කලින් මේ settings ටික හදාගෙන හිටියොත් ඔයාලට ලේසි. මොකද ඇන්ටනාව හරවලා සර්ච් කරනකොට ඔයාලට සිග්නල් බලා ගන්න පුළුවන් හින්දා තමයි මේ වීඩියෝ එක මීට කලින් මේ විදිහට ගෙනාවේ. එතකොට මේ විදිහට තමයි අපි මේ settings ටික හදාගෙන මෙතනින් තමයි සර්ච් කරන්න ඕන. අදට මේ වීඩියෝ එක අවසන් කරනවා. අනිවාර්යෙන් මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. මොකද subscribe කරලා මම ඊළඟ වීඩියෝ එකෙන් අරන් එනවා. දැනට තියෙන preset ඇන්ටනාව අංශක 40ට හරවලා කොහොමද සිග්නල් ලබා ගන්න කියන එක ගැන තියෙන වීඩියෝ එක ඊළඟට අරන් එනවා. ඉතින් එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. මගේ channel එක subscribe කරන්න, ඒ වගේම වීඩියෝ එක like කරන්න. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. ගිහින් එන්නම්. ජය වේවා.